ආදීර නාද හමුවට සහභාගී වීම ගැන අපි මුලින්ම කතා කරමු අපේ අතිගරු ජනාධිපති මෛත්‍රීපාල සිසේන මැතිතුමා කරපු ප්‍රකාශයක්. ඒ ප්‍රකාශය එතුමා සජිත් ප්‍රේමදාස මහත්මයා රණසිංහ ප්‍රේමදාස මහත්මයා වර්ණා කරන හැටිත් අවංකභාවයේ උච්චම තත්වය ගැන කතා කරනවා. ඒක අපි හාලා අපි අපේ මාධ්‍යමෝ පටන් ගමු කියලා හිතනවා. සජිත් ප්‍රේමදාස ඇමතිතුමා විශේෂයෙන්ම තම පියාගෙන ගිය ශ්‍රේෂ්ඨ වැඩපිළ පොළු ජනතාව වෙනුවෙන් හඳුනාගෙන ඊට දෙන නායකත්වය අපි ඉතාමත් අගය කරනවා. මම සජිත් ඇමතිතුමාට ගරු කරන කරුණු දෙකක් තියෙනවා. කරුණු දෙකක්. ඒ කරුණු දෙක සමහර ඇමතිවරුන්ට නැහැ. මේ ආණ්ඩුවෙත් නැහැ. හුඟක් ආණ්ඩුවලත් නැහැ. ඒ කරුණු දෙක තමයි එකක් වැඩ කිරීමට තියෙන කැපවීම, ඕනෑකම, උනන්දුව සහ අවංකකම. ජනතාවගේ ප්‍රශ්න හඳුනා ගැනීම. ඒක කාරණයක්. දෙවෙනි කාරණය තමයි බොහෝ දේශපාලකීන්ට නැති දූෂණයෙන් තොරව දේශපාලඥයෙක් වීම සජිත් ඇමතිතුමා. මේ කරුණු දෙක නිසායි මම සජිත් ඇමතිතුමාට සලකන්නේ. සමහර අය පොඩි චෝදනාවකුත් තියෙනවා මම සජිත්ව වැඩිපුර සලකනවායි කියලා. එයාව උස්සනවා කියලා කියනවා. හැම කෙනෙක්ම උස්සනවා දූෂණයෙන් තොරනම්. හැම කෙනෙක්ම උස්සනවා අවංකව කැපවීමෙන් වැඩ කරනවා. සජිත් ප්‍රේමදාස රණසිංහ ප්‍රේමදාසගේ එකම පුත්‍ර රත්නය එක්සත් ජාතික පක්ෂය තුල සටන් කරලා මේ තත්ත්වයට ඇවිල්ලා එතුමා කරපු ක්‍රියාදාමය එතුමා ඇමතිවරයෙක් හැටියට පක්ෂයේ නියෝජ්‍ය නායකයෙක් හැටියට එතුමාගේ කැපවීම ගැන මෛත්‍රීපාල සිසේන ජනාධිපතිතුමා කතා කරනවා. ඒ විතරක් නෙවෙයි මේ ආණ්ඩුවෙත් අර ආණ්ඩුවෙත් නැති එක අංගයක් තමයි අල්ලස දූෂණය භීෂණය නැති කෙනෙක් හැටියට අවංක භාවයෙන් නොම්බර එක කියලා ප්‍රකාශ කරන්නේ වෙන කවුරුවත් නෙමෙයි වර්තමාන ජනාධිපති මෛත්‍රීපාල සිසේන මැතිතුමා. මම අහනවා ජනාධිපතිතුමාගෙන් පුළුවන් ද අර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දැන් ගිහිල්ලා එක්කව වෙලා ඉන්න පෝට්ටුවේ එක්කෙනෙක් ගැන ඕක කියන්න. එක්කෙනෙක් ගැන ආසාවට හරි ඒ සෙට් එකේ එක්කෙනෙක්ව පෙන්නලා මෙයා එතනල් කාරයක් නෙවෙයි, මෙයා කුඩු කාරයක් නෙවෙයි, මෙයා කසිපු ඩීලර් කෙනෙක් නෙවෙයි, මෙයා හොරකම් කරපු එකෙක් නෙවෙයි, මෙයා දූෂණය කරපු එකෙක් නෙවෙයි, මෙයා බාර්කාරයෙක් නෙවෙයි කියලා කට ඇරලා කියන්න පුළුවන් කෙනෙක්ද ඉන්නේ? ඒ වේදිකාවේ ඉන්න සම්පූර්ණ ඉන්නවා මේ රට හොරකම් කරපු උදවිය. දැන් තමුන්නාන්සලාට පේනවා මේ මැතිවරණයේදී රාජපක්ෂ පවුල හැරෙන්න වෙන කවුරුත් නැහැ. ගෝඨාභය රාජපක්ෂ රැසීමකට යන්න බෑ මහින්ද රාජපක්ෂ පස්සෙන් ගියේ නැත්තම්. අද මේ දැන් වෙනකොටත් මාධ්‍ය හමුවක් යනවා ජනාධිපති අපේක්ෂකතුමාගෙන් ආනවා ප්‍රශ්න එතුමා ගහනවා ගාලා මෙහෙම කරනවා කියන්නේ අයියට දානවා බෝලේ ගානේ අයියා ජනාධිපතිවරණේ ඉල්ලන්නේ මෙයා සන්ධානේ නායකයා එයා ආණ්ඩුව නායකත්වය ගෙනියන්නේ එයා කියලා වැසිල් රාජපක්ෂ මහත්මයා ප්‍රකාශ කරනවා. ඒ ප්‍රකාශයත් එක්ක දැන් අපි දකිනවා කොයි ගියත් හරි අතර දිනාම සූර්යවණ්ඩ පුටු අතරක් දාලා අනිත් සියලුම පක්ෂ නායක ඉඩගෙන වඳිනවා. මොකද මේකෙන් පෙන්නුම් කරන්නේ ගෝඨාභයට කෙලවෙනවා කියලා කියනකොටවත් නිකන්වත් දිනේෂ්ගේ නම හිතුන්නේ නැහෙනි. නිකන්වත් අර ගෝඨාට ඡන්ද දෙන්නේ නැහැ, ගෝඨාට වැඩ කරන්නේ නැහැ, මං ඉන්නකම් එන්න දෙන්නේ නැහැ, මගේ ස්මාර්ගයක් අයින් කරපු ගෝඨා එමිනෙත් එක මට කතා බා නැහැ කියපු වාසුදේවගේ නමයි. නැත්තම් ප්‍රාදේශීය සභාවකවත් තරඟ කරලා නැති ගෝඨා අපි අපි ගේන්නේ නැහැ කියලා කියපු උදේගම්ම පිලාරි. ඊ මේ ප්‍රකාශ කරපු ශ්‍රී ලංකා කොමියුනිස්ට් පක්ෂයේ කට්ටිය මොකද කිව්වේ? නෑ නෑ අපි එයාට කැමති නැහැ. දැන් කොහොමද මේ සියලු දෙනාම කැමති උනේ කියන එක ප්‍රශ්නයක්. දැන් රටේ ජනතාව අපේ අම්මේ තාත්තේ උගලන්ට වැදගත්ම දේ තියෙන්නේ බලාගන්න මොකද්ද? දැන් පෙෆරල් එකේ සංවිධානය කෙරුවා සියලුම අපේක්ෂිකයන් ගෙනල්ලා ජනතාව ප්‍රශ්න කරනවා. ඒකට උත්තර දෙන්න ගියා කිව්වාම සජිත් ප්‍රේමදාස ගියා, මහේෂ් ගියා, සියලුම අපේක්ෂකයෝ අනුර කුමාර දිසානගේ සියලුම අපේක්ෂකයෝ ගියා. ගෝඨා ගියේ නැහැ. දැන් ඔය බයට අදත් මාධ්‍ය හමුවක් තියාගන්න බැරුව ඔක්කොම වාචාලයට ගෙනල්ලා වාඩි කෙරෙවා. දැන් ඔක්කොම වාඩි වෙලා මෙයාට මෙයාගෙන් ආන ප්‍රශ්නවලට පිටිපස්සේ ඉන්න කට්ටියයි ඉතුරු ජනාධිපතිතුමායි තමයි උත්තර දෙන්නේ.
තොර දැන් මෙතන ප්‍රශ්නේ ඇවිල්ලා ජනතාව තේරුම් ගන්න ඕන ප්‍රශ්නයක් තමයි මේ රට මොන වගේ තත්වයකද අද තියෙන්නේ ජාතීන් අතර ප්‍රශ්න ඇති කරලා ජාතිවාදී ඇති කරලා මේ රට විනාශකාරී තත්වයකට ගෙනියනවා ඒ සියලු දේම කරන්නේ වෙන කවුරුවත් නෙවෙයි පොට්ටුවේ කියලා මම කියන්නේ නෑ අධිකරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේනතුමා කියනවා එතකොට ඒකන්වත් ඔප්පු වෙලා තියෙන මේකලන් තමයි මේක කරන්නේ කියලා දැන් මේගොල්ලන්ගේ වේදිකාවට මොකද වෙන්නේ දැන් මේගොල්ලන් අන්තිමට තීන්දුව ගන්න වුණා ජනාධිපතිතුමා කිසිම දෙයකට සම්බන්ධ වෙන්නේ නැහැ හැබැයි එතුමාගේ ආශිර්වාදයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය යනවා පෝට්ටුවේ වේදිකාවට පෝට්ටුව ලාංඡනෙත් ඕනේ නැහැ ඒක ප්‍රශ්නයක් නැහැ ඒක නැත්තම් තරඟ කරන්නේ නැහැ සම්දානගත වෙන්නේ නැහැ කියලා ගිය බුදවිය ගිහිලා සරෙන්ඩර් වුණා මහින්ද රාජපක්ෂ ගාව දැන් අපිට පෑදිල්ලese පේන්නේ මොකද්ද මේ කාලයක් තිස්සේ මහින්ද රාජපක්ෂගේ එජෙන්ඩා එකට ලක්ෂ 82 ක ජනතාවගේ ඒ ඡන්දය සම්පූර්ණයෙන් පාවා දුන්නා මහින්ද රාජපක්ෂට කියන එක මේ වෙනකොට පෑදිලි වෙලා ඉවරයි ඒ කියන්නේ මොකද්ද දින 52 ආණ්ඩුව තමයි පළවෙනියෙන්ම කරගත්ත මෝඩ වැඩ දෙවෙනි එක අමුදාපතිවරයෙක්ව පත් කරලා ලංකාවේ UN එකට සර්ව කරගෙන ඉන්න අමුදාකාරය ඔක්කොම ගෙදර යවන තත්ත්වයක් ඇති කෙරුවා. ඊට පස්සේ ෆීල් මාෂල්ට ප්‍රශ්න ඇති කරන්න ඕනේ කියලා කරුණාකරට එයා මාෂල් කරන්න ගිහිල්ලා නඩු ළමයි 11 දෙනෙක් කපා කොටා දැම්මයි කියලා චෝදනා පිට නඩු තියෙනකොට බේල් පිට ඉන්නකොට එයාව උසස් වීමක් දෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? පෝට්ටුවේ එක්කව් වෙලා පෝට්ටුවේම වැඩ කරගෙන ඉන්න මුසාමිල්ට ආණ්ඩුකාර කරනවා. දැන් මේ ගැන ජනාධිපතිතුමා දන්නේ නැතුව නෙවෙයිනේ. දැනගෙන නෙවෙයි කිරුවේ. ඒක තමයි ඒගොල්ලන්ට කරපු සහයෝගය. පෝට්ටුවට කරපු සහයෝගය. කමක් නැහැ. ප්‍රශ්නයක් නැහැ. හොරුත් සමග හොරු තමයි එක්කව් වෙන්නේ. ඒක තමයි කතාව. නැත්තම් බල්ලොත් එක බුදිය ගත්තාම මැක්කොත් එක තමයි නැගිටින්න වෙන්නේ. ඒක තමයි ඇත්ත කතාව. ඉතින් එතෙන්ට තමයි උන් යන්නේ. හොරු හොරු බවට පත් වෙනවා එතන ගියාම නැති වුණොත් ඔරු බවට පත් වෙනවා ඒක එහෙම තියෙනකොට දැන් අපි දැක්කා සුප්‍රීම උසාවිය සහ හයිකෝට් එක ට්‍රයල් ඇඩ්බා දාපු උසාවි දෙකේම ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනතාවගේ සල්ලි අරගෙන තාත්තගේ මියුසියම් එකයි තාත්තගේ පිළිරුව ඇදුවයි කියලා දාන චෝදනාවක නඩුව දැන් කල් ගිහිලා තියෙනවා ජනවාරි 9 වෙනිදා වෙනකම් ඒ කියන්නේ Special High Court again. It was a Special High Court postponed the hearing according to Supreme Court decision to extend the stay order. Egon stay order ka Supreme Usavi in Denava, December 20 wenakan. Ekena nadu okama iwarai. Nadu okama iwarai kiyala kiyanne mathiwarne iwara vela nadu enne. Etoda bala gandai tiyene mokadda tiyena tattwe kiyala. Etoda den iye api dakka kiyenawa Basil Mahathaya naduwa නොවෙම්බර් මාසේ 29 පටන් ගන්නවා ට්‍රේලර් බායගේ මේගොල්ලන්ට ඔක්කොම මතක් වෙලා තියෙන අවුරුදු 4 මාර ගියාට පස්සේ අවුරුදු 4 මාර ගියාට පස්සේද පාමාර පස්සේද කියන එක නෙවෙයි ප්‍රශ්නේ හොරකම හොරකම වංචා වංචා දූෂණය දූෂණය ඒක කරලා නැත්තම් ඉතින් ප්‍රශ්නයක් නැහැ කරපු මිනිස්සු නිසානේ ප්‍රශ්නේ ඒකනේ ජනතාවගේ ප්‍රශ්නේ ජනතාව බැලුවේ මේ අවුරුදු 5කින් ඡන්දයක් එනකොට පිරිසුදු ලංකාවක් තියේ රාජපක්ෂලා නැති. ඔකම ඉරේදී කියලා. හැබැයි බලනකොට මේ රාජපක්ෂ උන්ව තාම තරඟ කරනවා. රනිල් විද්‍යාසිංහ අගමැතිතුමාට පින් සිද්ධ වෙන්න. මෛත්‍රීපාල සිරිසේන මහත්මයාට පින් සිද්ධ වෙන්න. ඒගොල්ලන් දෙන්නම ඒගොල්ලන් ගාගත්තා මිසක් හොරුන් අල්ලලා ඇතුළට දැම්මේ නැහැ. ඒක තමයි රටට හෙන ගාලා ගියේ. රට මේ තත්ත්වෙට වැටෙන්නත් මේ රටේ මෙච්චර ජාතිවාදී ප්‍රශ්න ඇති වෙන්නත් හේතුව මේ දෙන්න කියන එක මුළු රටේම පිළිගන්න ඕනේ මේක තමයි ඇත්ත වශයෙන්ම සිදුවෙච්ච සිදුවීම. ඒ වගේම දැන් අපි දැක්කා ක්ලේමෝ බොම දෙකක් අවු වෙනවා කිලෝ 15 15 දෙකක්. ඒ වගේම ඒ අවුරුදු 36ක පුද්ගලයෙක් අල්ලනවා කිලිනෝචි වල. එයාව අල්ලලා එයාව ඉන්වෙස්ටිගේට් කරගෙන යනකොට එයාගේ නෝනාවයි අම්මයි අත් අරගෙන දිනවා. ඒකේ ගෙදරදී අවු වෙලා තියෙන බඩු දුකය මා විශාලයි. දැන් මේ වගේ කොච්චර තියනවා කියලා බලන්න. දැන් මේව අල්ලනකොට මේව අමුදායෙන් කරපු හොඳ වැඩ කියලා කියන්න එක මිනිහෙක් නැහැ.
මොනාර සිදුවීමක් වුණාම ඒ සිදුවීමට අදාළව විතරයි කතා කරන්නේ. එතනදී ඔක්කොමලව කොන් කරනවා. දේශපාලනඥයන් ඒගොල්ලෝ කොන් කරලා ඒගොල්ලන් කරපු හොඳ ඔක්කොම අමතක වෙනවා. දැන් ඒක තමයි මේ රට තුල වෙලා තියෙන්නේ. දැන් සම්පූර්ණ යුද්ධේ ගෝට තමයි දිනලා තියෙන්නේ. සරත් පොන්සේකා නැහැ, නේවි එකකින් නැහැ, ආමි එකකින් නැහැ. පොලිසියෙන් කරලා නැහැ. හැබැයි ගෝට ආරක්ෂක ලේකම් මැදිරිය එයා තමයි වෙඩි දීලා තියෙන ඔක්කොම මරලා තියෙන්නේ. ඒක තමයි දැන් තියෙන්නේ. මේ රට බේරාගත් නායකයා. මේ රට බේරාගත් නායකයා කොයිද ඉන්නේ? රට බේරාගත්ත කියලා නායකයා අවුරුදු 42 රට දාලා පැනලා යනවා එල්ඩීඩීට බයි. අයියා ජනාධිපති වුණාට පස්සේ තමයි රට තුලට එන්නේ. මොකටද? කණ්ඩ පුළුවන් මේ. අයියත් කනවා, මල්ලිත් කනවා, මුළු පවුලම කනවා. කෑවා. කාලා විනාශ කෙරුවා. දැන් මහින්ද රාජපක්ෂ මහත්මයා ප්‍රකාශ කරනවා මාදිර ඇවිල්ලා ගම් වලට ගියාම ඒ ජනතාව මුකුත් දන්නේ නැහැ. ඒ ජනතාව නිකන් කොණ්ඩේ කොණ්ඩේ අදපු කට්ටිය වගේ මෙයා කතා කරනකොට කියන්නේ මොකද? මේ රටේ තමුන් නාන්සේලා දන්නවද? මේ රටේ තියෙන සියලුම වස්තු විකුණගෙන කනවා මේ ආණ්ඩුව කියලා. අනේ අපි දුකෙන් බලන් ඉන්න ඕක ටීවී එකේ බලනකොට හරිම දුකයි මහින්ද රාජපක්ෂ ගැන හිතුවාම. මේ තරම් කෙබර ගානවා මෙයා ගම් වලට ගියාම. මේ රටේ විශාලම වස්තුව තමයි මේ රටේ දිවිච අමුදා කඳවුර. ගෝල් ෆේස් එකේ ගාලු මෝදර පිටියේ ඉස්සරහා තියෙන ඒ විශාලම ඉඩම වික්ක තමුන්නාන්සෙලා. සින්නක් කර නෙවෙයි දුන්නේ, වික්ක. චීනයට වික්ක, මූද වික්ක චීනයට. ඒවා මේ ආණ්ඩුව ආවට පස්සේ තමයි ඒක සින්නක් කර බවට දාලා අනුනම බද්දර තමයි ඔබ දැන් දීලා තියෙන්නේ. එතකොට මේක බේරගත්තේ මේ ආණ්ඩුව කියන එක කියන්නේ නැහැ. මහින්ද රාජපක්ෂ විකුණපේක බේරගත්ත ආණ්ඩුවට මෙයා කියන්නේ ඉඩම් ටික විකුණනවා කියලා. ඉතින් එහෙම විකුණනවා නම් තමුන්නාගේ අගමැති වුණානේ දවස් 54කට. ඒ සියලුම වියුස් මාස් අයින් කරලා දාන්න තිබුණා. ඒ ඔක්කොම කැන්සල් කරන්න තිබුණානේ තමුන්නාන්සේට. තමුන්නාන්සේ ජනාධිපතිතුමාත් එක්ක එක්කව වෙලා. කෙරුවද? කතා කෙරුවද? පාර්ලිමේන්තුවේ හරි කතා කෙරුවද? පාර්ලිමේන්තුවේ මීට වඩා වැඩ තිබුණා ඒගොල්ලන්ට. කතානායකට මිරිස් කුළු වලින් ගාන එක, කතානායක පුටුවට වතුර දාන එක, සෙන්කෝලේ අරගෙන දුවන එක, මේක හැරෙන්න ජනතාවට මොනාරි අරන් දෙන්න මේගොල්ලන් කැපවීමක් කෙරුවාද? මේගොල්ලන්ට ඡන්ද දෙන්න කියලා මං අහනවා. එහෙම කිසිම දෙයක් උනේ නැහැ. ඉතින් මේගොල්ලන්ගෙන් ජනතාවට කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ කියන එක තමයි කියන්නේ. දැන් මේ අද යන මේ ප්‍රෙස් කොන්ෆරන්ස් එකේ ආන ප්‍රශ්න වලට උත්තර දී ගන්න බැරුව දැන් එක එකනට දාන දැන් ඩග්ලස් දේවානන්ද මහත්මයා බාර ගන්නවා මයික එක. අරගෙන එයා කියනවා මමයි මහින්ද රාජපක්ෂ මහත්තයා කලක සිට මිත්‍රයෝ. අපි එකට වැඩ කරලා තියෙනවා. අපි උතුරේ ජනතාවට විශාල වැඩ කොටසක් කෙරුවා. තවත් ඉස්සරහට අපි කරනවා කියලා. දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කතා කරන්නේ අරයට මේ කෑම්ප් එකම විවත් කරලා සියලු දේම කෙරුවේ එතුමා වගේ මේ දැන් කතා කරන්නේ. තමුන්නාසිරට මතක ඇති දෙමළ ජනතාවගේ ඉල්ලීම වුණේ යුද්ධය අවසානයි. ඒ අමදා කඳවුරු දෙමළ මුස්ලිම් ජනතාවගේ ඉඩම් වල තියෙනවා වහම අයින් කරලා දෙන්න කියන ඉල්ලීම විතරයි මෛත්‍රීපාල සිසේ ජනාධිපතිතුමාට ඒකලන් දැම්මේ. දාලා මං හිතන්නේ 80%කට වඩා ඉඩම් පාසල් වල ඉඩම් රජයේ ගොඩනැගිලි දෙමළ ජනතාවගේ පෞද්ගලික ඉඩම් මුස්ලිම් ජනතාවගේ ඉඩම් ඒවා ක්‍රමානුකූලව මේ වෙනකොට 80%ක් විතර මේ ආණ්ඩුවෙන් දීලා ඉවරයි කියන එක අපි පැහැදිලි ලෙස කියනෝනේ. හරි දෙයට හරි වැරදි දෙයට වැරදි කියලා කියනෝනේ. මේ ආණ්ඩුවෙන් කරපු වැරදි තියෙනව නෑ කියන්නේ නෑ. හැබැයි මේවා මේ වගේ කෙබර ගහන රාජපක්ෂ පවුල කට්ටියට මේක අපි පැහැදිලි කිරීමක් කරන්න ඕනේ කියලා තමයි අපි කියන්නේ. ඒ වගේම අපි දැක්කා GMO එකේ මාත්‍යෝ අනේ පව් කඩේ යනවා කියලා කියන්නේ මේ අවුරුදු පාටම පුදුම විදියට ගෝටට කඩේ ගියා. ගෝට යන යන රැසීමේ ඉන්නවා. අත අල්ලගෙන යන්න ඕනද, කකුල ඉඹගෙන යන්න ඕනද? යනවා. හැබැයි ගෝටට මොම සතේකටවත් විශ්වාස නැහැ. එයාට ඔපරේෂන් එකක් කරන්න වුණාම එයාට ස්පොන්සර්ලා හරියට ඉන්නවා ඇන්නේදී ඉම වහම GMO එකට කතා කරන්න නැතුව එයා යනවා සිංගප්පූරු වලට බේත් ගන්න. සිංගප්පූරුවේ තමයි එයාගේ ඔපරේෂන් එක කරන්නේ. දැන් ඔපරේෂන් එක කරලා ආවා. ආපු වෙලෙම අනිත් දවසේ අපේක්ෂකත්වය දීලා ඉවරයි. දැන් එතුමා අත් දෙකම උස්සලා සරෙන්ඩර් වෙනවා ජනතාවට. කරපු වැරදි වලට අත් දෙකම උස්සන්න ඕනේ. මාංචු දාන්න ඉස්සර අත් දෙක උස්සන්න ඕනේ.
අධිකම උස්සලා එයා සරණර වෙනවා ජන. දැන් හැමදාම ආවන වේදිකාවේ බලන්න මහින්ද රාජපක්ෂ එයයි දෙන්නම අධිකම උස්සනවා. ඇයි? කරපු වැරදි හිතේ තියෙනවා. පපුව ඩග් ඩග් ගහනවා කරපු ආඩික. ඇයි? ඒ ඔය කතා කරනකොට ඒකට පේනවා මම මෙවිලා පේනවා ලසන්ත ඉස්සරහා ඉන්නවා. අග්නිගොඩ ඉස්සරහා ඉන්නවා. රොෂාන් චානකලා ඉස්සරහා ඉන්නවා. ඒතකොට මේ මිනි මරුබ ඔක්කොමලා මාධ්‍යකරුවන් ඔක්කොම බලන් ඉන්නවා මේගොල්ලන් දිහා. ඒතකොට මේගොල්ලන්ට පොඩි බයක් තියෙනවා. ඒ නිසා මේගොල්ලන් ඒ වගේ තත්වයකට මේගොල්ලන් මූණ දෙන්න සිදු වෙලා තියෙනවා. ඉතින් මේ වගේ තත්වයක්. එතකොට අපි දැක්කා මේ වේදිකාවේ ඉන්න දැන් මිනිස්සු ටික බලමු. දැන් අපි දැක්කා මේගොල්ලන් කතා කරන ඒවා අන්තවාදීන් ගැන ප්‍රකාශ කරලා අන්තවාදී කියලා ප්‍රශ්න ඇති කරලා රටම ගිනි තියලා මිනි මරලා ඔක්කොම කෙරුවා මේ පාස්කු 21 පස්සෙත්. දැන් මොකද කියන්නේ? දැන් අන්තවාදී කියලා කියන රතන ස්වාමීන් වහන්සේ අන්තවාදීන් කියන රාවණා බලය සියලුම බලය දැන් ඒගොල්ලන්ට එක්ක. ඊටත් වඩා රතන හාමුදුරු ගෑගාගෙන ඉරිපු ශරීර විශ්වවිද්‍යාලයේ ලොක්කා හන්නේ ගෝඨාභය රාජපක්ෂට අර තව්වි SLTJ ගේ ඉඳලා දැන් පැනලා CTJ වෙලා ඉන්න අබ්දුල් රාසි කියනවා එයත් ගෝඨඩලු. දැන් අද ගෝඨාගෙන් ඇව්වාම නේම මොකුත් නැහැලු. එහෙම මොකුත් නැහැ කියලා කියන්නේ මේගොල්ලන් කියනවනේ. ඕගොල්ලන්ට එක කතා කරලා තමයි කෙරුවේ. දැන් නෙමෙයිනේ. ඒ කාලේ ඉඳලම ජනතාව චෝදනා කෙරුවා අබ්දුල් රාසි කියන්නේ පඩියට වැඩ කරපු එකේ ගෝඨගාව. එතකොට කේලිය රම්බු කේලිය ඇවිල්ලා පිළිගන්නවා සාරාන්ට විතරක් නෙවෙයි පොට්ටු අමන්ට සල්ලි දුන්නේ අපි කියලා. එතකොට මේක ජනතාව තේරුම් ගන්න ඕනේ. මේවා අපි කියනවට ගන්න එපා. ඒගොල්ලන්ගේ කටින්ම ඒගොල්ලන් ප්‍රකාශ කරලා තියෙනවා මාධ්‍යයට ඇවිල්ලා පොට්ටු අමන්ටයි සාරාන්ටයි දෙන්නම අපි සල්ලි දුන්නයි කියලා. එතකොට දැන් ශ්‍රී ලංකා තවුජ ජමාතක ඉදුව එකව එළවනෝ එතනින් මිනිහා දැන් CTJ කියලා අලුත් එකක් අරගන්නවා. මිනිහා කිව්ලා කියන්නේ අපි සිලෝන් තවුජ ජමාතකත් දැන් ගෝටට වැඩ කියලා එයා ප්‍රකාශයක් කරනවා. මේව මාධ්‍ය තුල ඇවිල්ලා තියෙන ඔක්කොම රටට පේන්න. දැන් දලාසලා පෙරම මාත්මයා තව ලිපියක් යවනවා අබ්දුල් රාසිකුත් අපි ගාව නැහැ ඉස්බුලා මාත්‍යාත් අපි ගාව නැහැ. දැන් දිලාන් පෙරේරා මාත්මයයි LAM හිස්බුල්ලා මහතා මෙවර ජනාධිපතිවරණයට තරඟ කරන්නේ ස්වාධීන අපේක්ෂකයෙකු ලෙසයි. ඔහු ජනාධිපතිවරණයට තරඟ කිරීම සම්බන්ධයෙන් ඩිලාන් පෙරේරා සහ SP දිසානායක යන මන්ත්‍රීවරුන් අද පරස්පර අදහස් පළ කළා. හිස්බුල්ලා අන්තවාදී නියෝජනය කරන කෙනෙක් නේ. හිස්බුල්ලා කියන්නේ අපේ පක්ෂයේ නායකයා වෙලා හිටපු මෛත්‍රීපාල සිසිර මහත්මයා විසින් ආණ්ඩුකාර දුරින් පන්නපු කෙනෙක්. එතකොට මම කියන්නේ හිස්බුල්ලා වටේ කාත්තංකුඩි කියලා කියන්නේ ආසියාවේ ජනගණත්වය වැඩිම තැන තමයි කාත්තංකුඩි. ඒ කාත්තංකුඩි ප්‍රදේශයේ ඉන්න සාමාන්‍ය මුස්ලිම් මිනිස්සු ඡන්ද දෙන්නේ නැහැ එයාට. ඒගොල්ලෝ අන්තවාදී නෙවෙයි. නමුත් අන්තවාදීන් ගොනු වෙන්නේ හිස්බුල්ලාගේ ඡන්ද කොට. පිමේ හිස්බුල්ලා ඡන්ද දෙලා නැහැ. හිස්බුල්ලා අපි පනපු කෙනෙක්. ඩග්ලස් දේවානන්ද ගත්ත ඡන්ද, අපේ තොණ්ඩමාන් ගත්ත ඡන්ද, අතාවුල්ලා ගත්ත ඡන්ද, හිස්බුල්ලා ගත්ත ඡන්ද, මේ ඡන්ද සේරම ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට එනවා. හිස්බුල්ලා වෙනම අපේක්ෂකෙක් කැරියර් තරම් කරනවා. මම හිස්බුල්ලාට කතා කරා. මම දකින්නේ හිස්බුල්ලා මහා මුදල් හොරකමක් වංචාවක් අපරාධයක් කරපු මිනිහෙක් නෙවෙයි. රිෂාන් බද්දුදින් වගේ පිටරටින් සල්ලි ටිකක් අරගෙන හොඳ විශ්වවිද්‍යාලයක් හැදුවා. අනුරාධපුරයේ මීටින් එකේදී දුමින්ද දිසානායක මහත්මයා අදහස් ප්‍රකාශ කරන්න යද්දී හිටපු ජනතාවගෙන් ලොකු විරෝධතාවයක් ආවා. අනාගතයේ ඉදිරියේදී හැම දිස්ත්‍රික්කයේ මේ මට්ටම ආව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට මොන වගේ ඉරණමක් අත්වෙයි? නෑ, ඒ ජන ഘോഷාව තමුන්නාසරට ඇහෙන්නේ වෙන විදියකට. ඒ තුමාව පිළිගත්තේ හරසරේ. රජරට ජනතාව එහෙම තමයි පිළිගන්නේ. හොඳයි, කොහොම සුදි. මේ මිනිහට කටේ මොනාරි දාන්න ඕනේ. උදේ දෙකක් කියනවා නේද? ඩෝප්ද දන්නේ නැහැ. ඒකට පස්සේ අපි දකිනවා මහින්ද රාජපක්ෂ මහත්මයා වේදිකාවේ තවත් ප්‍රකාශයක් කරනවා. එයා කියන්නේ සම්පූර්ණයෙන්ම මේ රටේ ප්‍රවාහන ශේෂ්ත්‍රය විනාශ කරලා දැම්මලු. හරියට හරි. ප්‍රවාහන ශේෂ්ත්‍රය කවදාද විනාශ වුණේ කියලා දන්නවද? මහින්ද රාජපක්ෂ මහත්තයා CTB එකට සල්ලි ගෙවන්නේ නැතුව ඒ බස් ටික බලෙන් අරගෙන
එයාගේ මැතිවරණයට යොදාගත්ත එක තමයි දන්නේ අපි. කෝටි ගණන් මුදල් තවමත් සීඩීබීකට ගෙවන්න ඕනේ කියලා සීඩීබීකේ නඩු දාලා තවම නඩු යනවා. මේ නඩු ඔක්කොම ඉස්සරහට යන්න දුන්නේ නැහැ ආණ්ඩුවේ ඉරුපු ලොක්ක දෙන්න. ඒ නඩුව තවමත් යනවා. ඊට පස්සේ මේ ආණ්ඩුව මෛත්‍රීපාල සිරි ජනාධිපතිතුමා ජනාධිපති වුණාට පස්සේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් එක්ක එච්ච ආණ්ඩුවේ ඇමතිවරයා කවුද? නිමල් සිරිපාල සිල්වා. දැන් ප්‍රවාහන ශේස්ත්‍රය විනාශ කරපු එක වේදිකාවේ. එමනම් දැන් මාස ගානයිනේ මේගොල්ලන් ඇඟිලා. එතකොට නිමල් සිරිපාල කාලා තියෙන්නේ ප්‍රවාහන ශේස්ත්‍රේ. අපි නෙවෙයි. කවුද කියන්නේ? මහින්ද රාජපක්ෂ කියන්නේ. ඊට පස්සේ ඒ දුමින්ද දිසානායක වේදිකාව තියාගෙන කියනවා ඇග්‍රිකල්චර් මිනිස්ට්‍රි එක විනාශයි. ගෝවියෙකුට කිසිම දෙයක් කෙරුවේ නැහැ. ගෝවිය ඉවරයි. ඒ නිසා තමයි ගෝවියව රවට්ටන්න යන්නේ. ඒ කියන්නේ මේගොල්ලන් පෝර දෙනවලු කිසිම ප්‍රශ්නයක් නැතුව කිසිම සල්ලි නැතුව කියන්නේ රාජපක්ෂ පවුලේ ඒ තරම් සල්ලි තියෙනවා. ඒ සල්ලි අරගෙන ඒගොල්ලන් රටේ ජනතාවට ගෝවියන්ට පෝර නිකන් දෙනවා කියලා පොරොන්දුවක් තමයි මේගොල්ලන් උනේ. දැන් මේ කරන්න බැරි දේවල් තමයි මුන් හැමදාම ප්‍රකාශ කරන්නේ. ඒ නිසා තමයි කවුරු හරි මැතිවරණ ප්‍රකාශයක් අරන් බැලුවොත් ඒ ප්‍රකාශයේ දිගින් දිගට මේ රටේ තිබිච්ච ජනාධිපතිවරණේ තිබිච්ච කාලෙන්ද අරන් බැලුවා නම් 80% හරි ඉවර කරගන්න පුළුවන් උනේ මේ පාර දීපු පොරොන්දු විතරයි කියන එක මේ අවස්ථාවේ කියන්න ඕනේ. සියලුම කොමිෂන් ටික පිටවපු නිසා තමයි අද සියලු දෙනා මෙමෙ එළියේ ඉන්නේ. අද මැතිවරණ කොමිසමද බ්‍රයිබරි කොමිෂන් එකද පොලිස් කමිෂන් එකද ජුඩිෂරි කමිෂන් එකද හ්‍යුමන් රයිට්ස් ඔක්කොම කොමිෂන් ටික දානමය සංසෝධයත් දැම්මවට පස්සේ තමයි මේ රට තුළ සාධාරණ සමාජය තියෙන. දැන් මහේෂ් පෙරණ මහත්මයා මහේෂ් යනක මහත්මයා මොකද කියන්නේ? මහේෂ් කියනවා මේ රට දාලා ඇයි දිව්වේ කියලා අහනකොට එයා කියන්නේ ඩුබායි වල ගිහලා කාගෝ වැඩ කරලා තියෙන්නේ මහේෂ් පව්. මේ රට වෙනුවෙන් කොයි තරම් වැඩ කරපු මහේෂ් සේනානායක මහත්මයාට වෙච්ච හිරණම පොඩ්ඩක් බලන්න. යාගේ කටින්ම කියන ඒ ටේප් එක උගලන් ගාව තියෙන අරන් දාන්න එක ආපෝ. පෑදිලසි කියන්නේ ගෝටා උස්සංගියේ විදිය සරත් ෆොන්සේක මාත්‍යම. ගිහිල්ලා අපි 12 දිනාට නම්ත් එක්ක ගහලා ඩිෆෙන්ස් මිනිස්ට්‍රියකට මහින්ද රාජපක්ෂ ලියුමක් එවනවා මේගොල්ලන්ගේ සේවය වහම නවත්තන්න කියලා. ඒ නැවතුමැටිම අපි අතරවන්න ලෑස්ති වෙනවා. ඒ නිසා අපි රට දාලා ගියා. අපිට යාපාලන රජය ආවට පස්සේ අපිට විශ්වාසයක් තිබුණා. අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට අපේ රට තුළ ජීවත් වෙන්න පුළුවන් කියලා තමයි අපි ආපහු ආවේ කියලා මහේෂ් සේනානායක කියනවා. ඉටපුව හමුදාපති මේට වැඩිය මොනවද මිනිස්සු ජනතාව ආගන්න ඕනේද? ඇයි එහෙම කියන්නේ? ඒ තරම් භයානක පිරිසක්. ඒ තරම් භයානක පිරිසක්. හොරකම් වංචා විතරක් නෙවෙයි මුන්ට මිනි මරණයක නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. අර තාජුදීන්ගේ ඝාතනයේ බලන්නකො කොයි තරම් ලස්සනට ඇවිල්ලා වේදිකාවේ කියනවද? කිලෝමීටරයකට 175ක ස්පීඩ් එකේ ආපු තාජුදීන් තමයි පිටියර ගාලද මැරලා තියෙන්නේ. මිය පුතු ගලෝලා යකඩ කෝරු ඇනලා ඉසට ඇනලා ඔක්කොම කරන්න පුළුවන් චරාක් ඇත වැඩ කරලා දෙයෝ කියන්නේ හැමදාම හොරෙකුට හොරකම් කරලා යනකොට ඌ මොනාර එකක් දාලා යනවා කියලා. ඒ වගේ තාජුදීන් උස්සගෙන එනකොට ඌගේ පර්ස් එක එක තැනකයි සෙරප්පු එක තැනකයි සෝඩා බෝතලේ තව තැනකයි තිබුණා. ඊට පස්සේ මොකද වෙන්නේ? කොරනර් ඩිපාර්ට්මන්ට් එකේ ජේමෝ එක මොනා කරන්නේ? එයාගේ කෑලි ටික ඔක්කොම උස්සලා නැති කරනවා. සුප්‍රීම් කෝර්ට්කට එයා යනවා. සුප්‍රීම් කෝර්ට්කේ කියනවා බෑ තමුසර ඇන්ටිසිපේටරි බේල් දෙන්න බෑ කියලා. කියනකොට ඒ මිනිහ අතරමඟ ගන්න කවුරුත් හිටියේ නෑ මේ රටේ. තාජුදීන්ව ඝාතනය කරලා ඒ කාර් එක ගිනි තියෙනකොට මහින්ද රාජපක්ෂ මහත්වයේ අතරමඟ ගන්න පුළුවන්. දැන් තාජුදීන් ඩ්‍රයිවිං සීට් එකේ නෙවෙයි හිටියේ. තාජුදීන් මරලා ගෙනලා දාලා තිබ්බ අනිත් සීට් එකේ. එතකොට මහින්ද රාජපක්ෂ මොන වගේ බොරුවක් කියනවද මේ රටට කියලා බලන්න. පුත්තු වින්ද කරපු මර්ඩර් එකක් ඒක. අර බුදුබල සේනා හාමුදුරුව ලස්සනට කියනවා මේ රටේ හමුදාව විනාශ කරේ මුන් තමයි. මේ රටේ හමුදාව මුන්ට ඡන්දෙ දෙන්නේ නැහැ. ඥානසාර ස්වාමීන් වහන්සේ කියනවා මේ රටේ ජනතාව බුද්ධිය තියෙන හමුදාව ඉන්න සොල්දාදුවන් ඡන්දෙ දෙන්නේ නැහැ. ඒ තරම් මුන් විනාශකාරී වැඩ කෙරුවේ
පුතුන්ට රේස් පදින්න වැලි කොට්ට අදින්න තිබ්බා. දලදා මාලිගාව වෙනසුවා. කාටවත් කතා කර මානායක ස්වාමීන් වහන්සේලාට ඒ කාලේ කතා කරන්න බෑ. මුං බලේ ඉන්නකොට ඔක්කොම බයයි. ඇයි රැට වෑන් එකයි සුදු වෙලා එයිද අපි සුදු කළු වෙයිද කියන ප්‍රශ්නයක් තිබුණා. ඒ වගේ බයෙන් බියෙන් ජීවත් වෙච්ච කාලයක් ඒ යුගයේ තමුන්ට ආයිත් ඕනේද කියන ප්‍රශ්නය ජනතාව තුළ තියෙනවා. ගමේ ඉන්න අම්මා තාත්තලා දැන් කියන්නේ සිංහල ජනාධිපති සජිත් ප්‍රේමදාස දෙමළද? සිංහල ජනාධිපතිවරයෙක් සිංහල ජනාධිපතිවරයාට වැඩිය ඇමරිකන් ජනාධිපතිවරයෙක් ඕනේද කියලා තමුන් අසල තීන්දු කරන්න. මම හැමදාම කියාගෙන ඉන්නේ එක දෙයයි. සෙක්ෂන් 212 පෑදිල්ලස කිව්වා. තමුන්නාසේ පුරවැසි භාවය ආපව දුන්නොත් ඇති. අවුරුදු 10ක වගකීම තමුන්ට ඇමරිකන් ආණ්ඩුවත් එක්ක තියෙනවා. අපි කියන දේවල් කරන්න ඕනේ. අපිට ඕමනා වුණොත් අරන් ඇවිල්ලා සිරියාවට යවන්නත් පුළුවන්, ඇෆ්ගනිස්තාන් යවන්නත් පුළුවන් කියලා තියෙනවා. ඊටත් වඩා මං ආන්නේ අම්මේ තාත්තේ මේක පොඩ්ඩක් ඔය හොඳට ඉතර ගන්න. රාජපක්ෂ පවුලේ වයස ටිකක් බලන්න. චමල් රාජපක්ෂර 75යි. මහින්ද රාජපක්ෂර 73යි. ගෝටාඩ 70යි. බැසිල්ට 68යි. මේ පෙන්ෂන් කාර්යය ටිකද ඉස්සරහට ගෙනියන්නේ. මේ ජවය තියෙන තාත්තගේ කම පුතාට තියෙන ඒ සජිත් ප්‍රේමදාසගේ වැඩපිළිවෙල තමුන් ආසේ දැකලා තියෙනවා. උතුරේ විතරක් ඊයේ නියෝජ්‍ය ඇමතිතුමිය කියනවා 192ක් ගෙවල් අදලා දීලා ඉවරයි මේ වෙනකොට. එතකොට ඒ වංචාව දූෂණේ නැතුව කරපු වැඩපිළිවෙලක්. ඒ නිසා මෛත්‍රීපාල සිසේම ජනාධිපති මම මොකද කියන්නේ? මං කැමති සජිත්ට මේ නිසා තමයි. එතකොට ලංකා ඉතිහාසයේ පළවෙනි පාරට අවුරුදු 52 තරුණෙක් මේ රටේ ජනාධිපති බවට පත් වෙනවා. තමුන් ආන්සල ආඩම්බර වෙන්න ඕනේ සිංහල ජාතිය. රණසිංහ ප්‍රේමදාසගේ පුතා සජිත් ප්‍රේමදාස මේ රටේ ජනාධිපති වෙන්නේ ගැන තමුන් ආන්සල ආඩම්බර වෙන්න ඕනේ. ඇයි? හොරකම වංචාව දූෂණේ නැහැ. ඕක නැති වුණාම නැති වුණා කියලා කියන්නේම රට ජයග්‍රහණය කෙරුවයි කියන එක. පුළුවන් ද විමල් වීරන්සේ ඕක කියන්න? අර ඇමරිකන් කපල්ව විනාශ කරලා තේ ගාන්න ගිය උදේ ගම්මන්පිලගේ தත්ත්වේ බලන්න අද කොහම කෝටිපතියෙක්ද කියලා විමල් වීරන්සේ බලන්න. සම්පූර්ණ අමාත්‍යංශේ නෑදෑවන්ට විතරයි වැඩ කරන්න දුන්නේ. නෑදෑවන්ට විතරයි ගෙවල් අදලා දුන්නේ. උන්ට විතරයි ණය දුන්නේ. උන්ට තමයි ඔක්කොම මංකොල්ල කාලා දුන්නේ. හැබැයි සජිත්ගේ පවුලේ එක්කෙනෙක්වත් අමාත්‍යංශේ වැඩ නැහැ කියන එකත් තමුන්නාසලා මේක බලන්න. මේවා තමයි බලන්න ඕනේ. අම්මේ තාත්තේ බලන්න තියෙන්නේ මොකද්ද? මේ රටේ හොරකම වංචාව කරලා තියෙනවා නම් ඒ පුරුද මුන්ට අතාරින්න බෑ. මිනිමරලා තියෙනවා නම් ඒ පුරුද මුන්ට අතාරින්න බෑ. මංකොල්ල කාලා තියෙනවා නම් ඒ පුරුද උන්ට අතාරින්න බෑ. ටීවී ස්ටේෂන් ගිනි තියලා තියෙනවා නම් ඒ පුරුද උන්ට අත තියන්න බෑ. අයෝ ඒ අතහැරලා යන්නේ නැහැ. ඒ නිසයි මං කියන්නේ මුන්ට කඩේ යන චැනල් දෙක තමයි පළවෙනියෙන්ම ගුටි කන්නේ. මං එදත් කිව්වා අදත් කියන්නේ ලියලා තියාගන්න මුන් දෙන්න තමයි පළවෙනිම ගුටි කන එක කියලා කියන්නේ. පළවෙනිම හිර යන්නේ තුන් තමයි හොර සල්ලි වලට. හොර සල්ලි තියෙන්නේ කොයින්ද? කොයින්ද හොරකම් කරලා ගෙනාවේ කියන ජනතාව එළියට දාවි මැතිවරණයට පස්සේ. ඒ නිසා මේ වගේ වාතාවරණ මේ වගේ තත්ත්වයක් අද රට තුළ නිර්මාණය වෙලා තියෙනවා. ඒ නිසා අපි ඒක පැහැදිලි ලෙස කියන්න ඕනේ. ඒ වගේම මම පොඩි ප්‍රකාශයක් කරන සියලුම මාධ්‍ය පුළුවන් නම් මේක දාන්න. සියලුම මාධ්‍ය එක දවසක එකව වෙලා ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට ඉල්ලීමක් කරන්න සජිත් මහත්තයත් එක්ක විවාදයකට. ඒ දෙන්නම විවාද කරන එක ජනතාවට බලාගන්න පුළුවන් කවුද දේශප්‍රේමියා කියලා. කවුද මිනිමරලා තියෙන්නේ කවුද නැත්තේ කියලා. කවුද හොරකම් කරලා තියෙන්නේ කවුද නැත්තේ කියලා. කවුද මංකොල්ල කරලා තියෙන්නේ කවුද නැත්තේ කියන එක බලාගන්න පුළුවන්. මේ අවස්ථාව පුළුවන් නම් ගෝඨාභයට අපි අභියෝග කරනවා. පුළුවන් නම් සජිත් එක්ක විවාදයකට වාඩි වෙන්න කියලා ඉල්ලීමක් කරනවා. මුළු රටේම ජනතාවගේ ඉල්ලීම ඕක වෙන්න ඕනේ. මුළු රටේම ජනතාව ඕක කියන්න ඕනේ. ඇයි ඒක වෙන්නේ? එතකොට තමයි ජනතාවට තේරුම් ගන්න පුළුවන් රාජපක්ෂ පවුලයි ප්‍රේමදාස මහත්මයයි කවුද කියන එක. එතකන් තේරුම් ගන්න බෑ. ඒ කියන්නේ ඒ තරම් කෙබර කියන උන් ඒ වේදිකාවේ ඉන්නවා. සම්පූර්ණයම කට ඇරියන බොරු කියන ගැටිය. මේකට මේ එක්සත් ජාතික පක්ෂෙන් මම හිතන විදියට මගේ දැනුම ඇටියට මේ වලට පිළිතුරු දෙන්න කවුරුත් එතන නෑ හරියට.
මේගොල්ලන්ගේ හොරකම් වංචා දූෂණය ගැන කතා කරන්න කවුරුත් එතන නැහැ. ඒ නිසා තමයි මේගොල්ලන් කරනකොට ඒක හරි බවට පත් වෙනවා මේගොල්ලන් එකට පිළිතුරු දෙන්නේ නැති නිසා. ඒ කියන්නේ හැම මාධ්‍යමයක්ම ඒ වෙනුවෙන් ක්‍රියාත්මක කරන්න ඕනේ කියන එක තමයි අපි කියන්නේ. ඒ වගේම අපි මිනුවන්ගොඩ ස්පෝක් නෝ මේ ඒ වගේම අපි තමුනාන්සලා දන්නවා 21 පස්සේ අර මදු මාධව අරවින්ද ගියානේ අර මිනුවන්ගොඩ පැත්තේ. ඊට පස්සේ කඩ ටික ඔක්කොම ගිනි තිබ්බා. අවුරුදු දවස් 21ක් සාමකාමී ත්‍රිවිධ රට විනාශ කරලා දැම්මා. ඒකත් පෝට්ටුවෙන් තමයි කෙරුවේ කියලා අතිගරු ජනාධිපතිතුමා ප්‍රකාශ කරනවා දිගින් දිගටම. එහෙම තියෙනකොට කඩවල් 22ක් ගිනි තියලා තිබ්බා. ඒකේ මුස්ලිම් සිංහල කඩ 32ක්. ඒ සියලුම දේවල පල්ලියයි කිරලපණ පල්ලියයි මේමන් සංවිධානයේ මාතෘ ටිකක් එක්කව් වෙලා ඒ සියලුම තිබිච්ච වඩා ලස්සනට අදලා දිය දෙනවා. ඒ අදලා ඉවර වෙනකොට අර පෝට්ටුවේ ආණ්ඩුකාරවරයා ගිහිල්ලා ඒක විරුද්ධ කරලා දිනවා. හරියට පෝට්ටුවෙන් මේක හදලා බාර දුන්න විදිහට කියලා. පෝට්ටුවෙන් ගිනි තියලා පෝට්ටුවේ මේක අදලා දුන්න විදිහට කියලා බාර දීලා තියෙනවා. ඒ ජනතාව මට කතා කරලා කිව්වා, අනේ සර් මුස්ලිම් ජනතාව මේක සිංහල ජනතාවට තෑග්ගක් වශයෙන් කෙරුවේ. ඒ වගේම මුස්ලිම් ජනතාවගේ කඩ 16ක් ඒගොල්ලන්ගේ කඩ 16ක් තිබ්බා. එකයි කඩ 32ක්. ඒ දෙකම අපි හදලා දුන්නේ ජනතාවට සිංහල මුස්ලිම් කියලා බෙදීමක් නේද අපි හදලා දුන්නේ. මේක පෝට්ටුවේ වැඩක් නන් නෙවෙයි, ගිනි තිබ්බේ පෝට්ටුවේ. ඒක දන්නවා. හැබැයි මේක අපි කරලා දුන්නා කියන එක කරුණාකරලා මාධ්‍යයේ ප්‍රකාශ කරන්න කියලා කිව්වා. ඒකත් මම මේ වාසේ ප්‍රකාශ කරන්න උනේ. ඉසුතියි.